ඇයි මෙහෙම වෙන්නේ? උපන්දා ඉඳලා කොහොම හරි ජීවිතේ කොහේ හරි කෙනෙක් බිල්ඩ් කරනවා, කෙනෙක් යූස් කරනවා. Yeah, yeah. බබා වෙලා ඉඳලා මනුස්සෙක් වෙනකම් එකම ස්ටෝරි එකක් යනවා හැමතැනම. කෙනෙක් කඩා වැටෙනවා තමන්ගේ වැඩෙන්, කෙනෙක් ජීවත් වෙනවා අනිත් අයගේ වැඩෙන්. මූණට හිනාව පිටිපස්සේ ගේම්, අනිත් අයගේ මහන්සියෙන් තමන්ට නේම්. සල්ලි වියදම් කරන්නේ නෑ ඒත් ලයිෆ් හයි, අනිත් අයගේ දේවල් වලින් ජීවත් වෙන අය. ඇයි මේක වෙනස් වෙන්නේ නෑ? හරි දේ කරන අය වැටෙන්නේ ඇයි? බොරුවෙන් ජීවත් වෙන අය ඉහළට යන්නේ ඇයි? ඇයි මෙහෙම වෙන්නේ? ඇයි අපි භාවිත වෙන්නේ? කෙනෙක් බිල්ඩ් කරන ජීවිතේ අනිත් අය යූස් කරනවා ඇයි? සත්‍යය සැඟවෙනවා, බොරුව උඩට එනවා. මේ ලෝකේ ඇත්ත වෙනස් වෙලා යනවා. Yeah. ජීවිතේ මුළු කාලෙම ඩිපෙන්ඩ් වෙනවා කොහොමද සර්වයිව් වෙන්නේ කියලා දන්නවා. වැඩක් නෑ දෙකක් නෑ ඒත් බෙනිෆිට් එක ෆුල් ගන්නවා. අසනීප වුණත් එකක් ගේම් එකක්, සිම්පති ගන්න යූස් කරන ට්‍රික් එකක්. ඉල්ලනවා ගන්නවා නවත්තන්නේ නෑ, ආපහු දෙන්න කියන කොන්සෙප්ට් එකක් නෑ. හදවතක් බිඳෙන්නේ නිහඬව, කවුරුත් ඒක දන්නේ නෑ. ආදරේ දීලා භාවිත වෙලා අවසානයේ තනි වෙන්නේ ඇයි? අනිත් අය කරපු වැඩ ටච් කරලා අවසානයේ මමයි කරේ කියලා සීන් එක කැප්චර් කරලා ෂෝ කරනවා. ඇත්තම වර්ක් එක ෂැඩෝ වෙලා යනවා. ලව් එක යූස් කරන ගේම් එකක්, ට්‍රස්ට් එක බ්‍රේක් කරන සිස්ටම් එකක්. මෑස්ක් එකක් දාගෙන කයින්ඩ් වෙලා අන්තිමට යූස් කරලා ලීව් කරනවා. මෙහෙම වෙන්නේ ඇයි අපි භාවිත වෙන්නේ? කෙනෙක් වෙන්නේ හැමදේම, අනිත් අය ගන්නවා හැමදේම. ඒත් කාලය බොරුව බේරන්නේ නෑ, සත්‍යය හෙමීට එළියට එනවා. අනිත් අයගේ වේදනාවෙන් බිල්ඩ් කරපු ලයිෆ් දවසක බිඳිලා වැටෙනවා. ෆැමිලි එකම බ්‍රේක් වෙලා යනවා, ට්‍රස්ට් එකම නැති වෙලා යනවා. ග්‍රීඩ් එකෙන් හදපු ලෝකේ අවසානයේ හිස් වෙලා යනවා. ඔබව අහිමි කරගන්න එපා. ජීවිතේ ජය ගන්න කියලා අනිත් අය රිදවන්න එපා. ඔබ ඉහළට යන්න කියලා ඔබ දෙන දේම ආපහු එනවා. ඒකයි ජීවිතේ අවසානය. ඇයි මෙහෙම වෙන්නේ? ඇයි අපි භාවිත වෙන්නේ? කෙනෙක් දෙන්නේ හැමදේම, අනිත් අය ගන්නවා හැමදේම. ඇයි මෙහෙම වෙන්නේ? ඇයි අපි භාවිත වෙන්නේ? කෙනෙක් දෙන්නේ හැමදේම, අනිත් අය ගන්නවා හැමදේම. ඒත් අවසානයේ හැමදේම නැති වෙයි. සත්‍යය පමණයි ඉතිරි වෙයි. අනිත් අයව යූස් කරන්න එපා. සත්‍යයෙන් ජීවත් වෙන්න, ජීවිතේ බිල්ඩ් කරන්න. බොරුවෙන් නෙවෙයි. ඔබ කරන දේ ආපහු එනවා. All you need is fulfilled. Sanjaya. Sanjaya. අනිත් අයව යූස් කරන්න එපා. සංජය.